පාඩම් කරන්න කම්මැලි අය. ඉතින් මෙන්න තියෙනවා කෙමිස්ට්‍රි ෂෝට් නෝට් ක්ලාස් එකක්. ආයුබෝවන් දුවේ පුතේ. මේ පණිවිඩය උසස් පෙළ රසායන විද්‍යාව හදාරන ඔයා වෙනුවෙන්මයි. හැමදාම වගේ අලුත් වැඩ කරන අපේ කෙමිස්ට්‍රි ක්ලාස් එකේ මේ පාර කරන සුපිරිම වැඩක් ගැන තමයි ඔයා මේ දැනුවත් කරන්න හදන්නේ. ඉතින් මෙන්න තියෙනවා කෙමිස්ට්‍රි ෂෝට් නෝට් ක්ලාස් එකක් අලුතෙන් පටන් ගන්නවා. ෂෝට් නෝට් ක්ලාස් එක. කියන්නේ මේක ඔයාලා බලයි ෂෝට් නෝට් ක්ලාස් එකක් නැත්තම් මේ කෙටි සටහන් පන්තියක් මේ පන්තියේ කවුරු වෙනුවෙන්ද පවත්වන්නේ, මේකේ මොනවද වෙන්නේ? විශේෂයෙන්ම මේක ප්‍රධාන කණ්ඩායම් තුනක් අපි ඉලක්ක කරලා තමයි මේ වැඩේ පටන් ගන්නෙ. පළවෙනි කණ්ඩායම තමයි මේ වෙද්දී රසායන විද්‍යාව විෂයේ පාඩම් කිහිපයක් මග ඇරුණු අපේ දූ දරුවන් වෙනුවෙන්. සමහර අය ඉන්නවා මුල් පාඩම් කීපයක් මග ඇරලා තියෙනවා. ඒක නිසා ඉදිරි පාඩම් අල්ල ගන්නත් බෑ. එතකොට රසායන විද්‍යාව විෂය එපා වෙලා තියෙනවා. සමහරට මුළු උසස් පෙළම එපා වෙන්නත් මේක බලපාලා තියෙනවා. ඉතින් ඔවුන් වෙනුවෙන් මේ වැඩේ විශේෂයි. ඒ වගේම දෙවෙනි කණ්ඩායම තමයි සිලබස් එක දැන් තමන් යන ක්ලාස් එකකින් පුතේ හිතනවා නම් මේ පාඩම් ටික ඉවර කරගන්න ලොකු කාලයක් යයි, අපිට විභාගෙ ලං වෙලා තමයි ඉවර වෙන්නේ, ෆුල් පේපර්ස් ලියන ටයිම් මදි වෙයි. ඒ නිසා මට මේ පාඩම් ටික කවර් කරගත්තොත් හොඳයි කියලා හිතන ඔයාට පුළුවන් එහෙනම් කලින් සිලබස් එක ඉවර කරගන්න ඕන යුනිට් ටික මේ ක්ලාස් එක හරහා කවර් කරගන්න හැකියාව තියෙනවා. තුන්වෙනි කණ්ඩායම තමයි පාඩම් කරන්න කම්මැලි අය. සමහර අය ඉන්නවා ලොකු නෝට් එකක් බලලා තියරි පොත බලාගෙන පාඩම් කරන්න කම්මැලි අය. ඕන වෙනොත් මේ වැඩේ මාර වැදගත් වෙනවා. ඉතින් මේක අපි හදලා තියෙන්නේ අවුරුදු 13ක් පුරාවට රසායන විද්‍යාව විෂය උගන්වලා ගත්තු අත්දැකීම් පදනම් කරගෙන. විශේෂම දේ තමයි ඔයා සාමාන්‍ය පන්තියක රිවිෂන් එකකට ගිහිල්ලා ඔයාට ඕන පාඩම් කවර් කරගන්න ගියොත් ලොකු කාලයක් ඒ වෙනුවෙන් ඔයා වැය කරන්න ඕන. නැත්නම් වීඩියෝස් බැලුවොත් ලොකු කාලයක් ඒකට වැය කරන්න ඕන. අපි මේක හදලා තියෙන්නේ පැය කීපයකින් Tamanට ඕන ඒකකය ආවරණය කරගන්න විදියට. එතකොට ඔයා සමහරට රිවිෂන් එකකට යන කාලය, එතන ගිහිල්ලා සමහරට ඒ ඔයාට උවමනා කරන යුනිට් එක කවර් කරගන්න දින කීපයක් වර සම්බන්ධ වෙන්න ඕන. නමුත් මේකෙදි ඔයාට පුළුවන් ගෙදර ඉඳගෙනම පැය කීපයකදී එක දවසක් දෙකක් වගේ වැය කරලා පැය කීපයකදී ඔයාට ඕන ඒකකය ඉක්මනටම ආවරණය කරගන්න. ඉතින් ඒක නිසා ඔයත් මේ වැඩෙත් එක්ක සම්බන්ධ වෙන්න කැමති නම් මේ වැඩේ විශේෂයෙන්ම කතා කරන්න ඕනද මේකට ඔයාට තනි තනිය වගේම එහෙම නැත්නම් කණ්ඩායමක් එකතු වෙලා ඔයාට ඕන ඒකක ආවරණය කරගන්න පුළුවන්. ඉතින් තවත් දෙයක් කියන්න ඕන, සාමාන්‍ය පන්තියකට ගියොත් ඔයා කරන්නේ ඒකේ වීඩියෝස් බලන්න ඕන නැත්නම් රෙකෝඩින් එකතු කරගෙන ලොකු කාලයක් ගත වෙනවා. නමුත් මේක 100%ක්ම ලයිව් ක්ලාස් එකක්, ලයිව් ක්ලාස් එකක්. ඒක නිසා එදා දවසේ වැඩ ටික ඔයාට එදා දවසේම ආවරණය කරලා ඉවර කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයත් කැමති නම් අපේ මේ වැඩෙත් එක්ක සම්බන්ධ වෙලා ඔයාට ඕන යුනිට් එක කවර් කරගෙන හොඳ ප්‍රතිඵලයකට යන්න පුතේ මෙන්න තියෙනවා අපේ WhatsApp number එක. දාන්න මේකට මැසේජ් එකක් දාලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ආදරෙන් ඉල්ලනවා ඔයාට මේක ගැන විස්තර ඕනේ නැත්නම් හරි ඔයා මේකට සම්බන්ධ වෙන්න අකමැති කෙනෙක් නම් මේකට අනවශ්‍ය මැසේජ් දාන්න එපා. ඒ කියන්නේ මැසේජ් දාලා ඒකට කාල නාස්ති කරන්න එපා. ඉතින් සම්බන්ධ වෙන්න කැමැති අය විතරක් මේකට දාන්න WhatsApp message එකක් ඔයාගේ නමයි පාසලයි සහ ඔයාට උවමනා කරන ඒකකය දාලා අපි කතා කරන්නම් ඔයාට.